Hi guys. ඉතින් සාදරයෙන් අදට පිළිගන්නවා කවියා ව්ලොග් YouTube channel එකේ කියන brand new video එකට. ඉතින් අද ගෙනත් තියෙන්නේ ඔයාලා දන්නවා ඉතින් මගේ ස්ටුඩියෝ එක හැදුවා. ඉතින් ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ගිහින් බලන්න. ඉතින් ස්ටුඩියෝ එක හැදුවට පස්සේ මට හිතුණා දැන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් නෑ මට නෑ. ෆෝන් එකෙන් තමයි ඉතින් ඔක්කොම කරේ. ඊට පස්සේ මං අලුත් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකට මාරු වුණා. ඒක තමයි ඉතින් අද ඔයාලත් එක්ක මං බෙදා ගන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව ඉන්ට්‍රෝ එකට ගිහින් ඇවිල්ලා වීඩියෝ එකට සෙට් වෙමු. දෙන්න තියෙනවා මං ගෙනාපු ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. ඩයලොග් එකේ කොම්බෝ බ්‍රෑන්ඩ් එක තමයි ගෙනත් තියෙන්නේ. අපි ඉතින් මේක වැඩි කතා නැතුව ගිහින් අන්බොක්ස් කරලා බලමු කොහොමද අන්බොක්ස් එක්ස්පීරියන්ස් එක තියෙන්නේ කියලා. හරි, මේ තමයි බොක්ස් එක තියෙන්නේ. අපි දැන් මේක අන්බොක්ස් කරමු. අන්බොක්ස් කරද්දිම අපිට තියෙන අපේ රවුටර් එක. හරි, ඊට පස්සේ අපි ඔක්කොම බඩු වෙන ගමු. ඊට පස්සේ වොරන්ටි කාඩ් එක තියෙනවා. ඊට පස්සේ යූසර් මැනුවල් එක තියෙනවා. ඊට පස්සේ අපේ පවර් කේබල් එක, පවර් ඇඩැප්ටර් එකක් තියෙනවා. ඊට පස්සේ තව එතන මේ ස්ටෑන්ඩ් එකයි, රවුටර් දෙකයි. හරි, ඊට පස්සේ අවසාන වශයෙන් අපේ නෙට්වර්ක් කේබල් එක තියෙනවා. අපි ඊට පස්සේ බොක්ස් එක අයින් කරලා ඉතුරු ටික බලමු. ආය බොක්ස් එක බොක්ස් එකට. දැන් අපි නෙට්වර්ක් කේබල් එක බලමු. ඊට පස්සේ බලමු අපේ රවුටර් එක එළියට. ඔව් ඉතින්, මෙන්න තියෙන ඉතින් අපේ රවුටර් එක. මේක ඇසෙම්බල් කරගෙන ඉවරලා, අපි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක බලමු. ස්පීඩ් එක. ඇසෙම්බල් කරාට පස්සේ තියෙන්නේ අපි දැන් තියෙන්නේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් ස්පීඩ් එක බලන්න. හරි, ඉතින් අපි මේකේ ඉතින් ගෙදර සිස්ටම් එක තියෙන තැන කියලා ඉවරලා බලමු කොහොමද ඉන්ටර්නෙට් කනෙක්ෂන් තියෙන්නේ කියලා. හරි, මම මේ රවුටර් එක පර්චේස් කරලා මයිඩයලොග් ඇප් එකෙන්. ඔයාලා පුළුවන් මයිඩයලොග් ඇප් එකට ගිහිල්ලා රවුටර් එක බලන්න. ඉතින් අපි මේක සිස්ටම් එක තියෙන තැනකින් කියලා අපි බලමු ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කොහොමද කියලා. මම දැන් රවුටර් එක තියලා තියෙන්නේ ගෙදර සිස්ටම් තියෙන තැනකින්. මම දැන් ඔතනින් ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් දාන්නම් කොහොමද මම කලින් යූස් කරපු එකයි, දැන් තියෙන හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් එකේ ස්පීඩ් එකත් එක්ක බලපුවාම, මම කොච්චර වාසය කරනවද කියලා. හරි, ඔයාලා දැක්කා, කොහොමද මම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තිබ්බේ කියලා. කලින් තිබ්බ එක, Mbps එකටත් අඩුයි වැඩිම ගාණක් තමයි තිබ්බේ. දැන් තියෙන එකේ තියෙන Mbps 17ක් වගේ යනවා. අප්ලෝඩ් ස්පීඩ් එකක් 17ක් වගේ යනවා. හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන එතකොට. ඉතින් මම අද ගෙනත් තියෙන්නේ ගෙනාවේ මගේ මේ, ස්ටුඩියෝ එකට ගෙනාපු ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ගැන වීඩියෝ එකක්. ඉතින්, මේක ඉතින් ආතල් වීඩියෝ එකක් නෙමෙයි. ඉතින්, මම ඉතින්, මගේ ස්ටුඩියෝ එකේ හැදෙන සම්පූර්ණ සෙටප් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඒක හින්දා තමයි මේ ඔක්කොම එක දිගට සීරියස් එකක් විදියට ගේන්නේ. ඉතින් අද ගෙනාව වීඩියෝ එක කොහොමද ඉතින්? වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා තාම මගේ, කවියා ව්ලොග් YouTube channel එක subscribe කරේ නැත්නම් පල්ලෙහා වෙන කළු පාට subscribe button එක ටච් කරලා, ඒ වගේම ඊට එහා පැත්තේ මතුවෙන නොටිෆිකේෂන් එක ඕල් තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් ඔයාලා අනිවාර්යයෙන්ම සෙට් වෙලා ඉන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.